හයි යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් මං අද ඔයාලට කියලා දෙන්නේ වෙනස්ම විදිහේ ඉස්සු ඩෙවල් එකක්. මුලින්ම ඉස්සු ටික අරගෙන හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට එයාගේ තියෙන අපද්‍රව්‍ය ඔක්කොම එළියට අරගෙන හොඳට පිරිසිදු කරගන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු ස්වල්පයකුයි ඒ වගේම ඒකට අපිට අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු ටිකකුත් අපි එකතු කරගන්නවා. ඒ වගේම අපි මේකට ගම්මිරිස් ස්වල්පයකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි සීනි චුට්ටකුත් එකතු කරගන්නවා. ඉතින් හරිම පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. මොකද මම මේක එකතු කරගන්න හේතුව අපි ඊළඟට එකතු කරගන්නේ ඔරිස්ටර් සෝස්. ඉතින් මේ ඔරිස්ටර් සෝස් පාවිච්චි කරන හැම වෙලේම සීනි චුට්ටක් පාවිච්චි කරන්න. එතකොට ඔයා හදන කෑම එකේ ඔරිස්ටර් සෝස් වල නියම රස එනවා. ඊට පස්සේ අපි තක්කාලි සෝස් චුට්ටකුත් මේකට අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා. ඉතින් මේ ඔක්කොම එකතු කරගන්න අපි මේ කරන්නේ ඉස්සු ටික හොඳට සීසන් වෙන්න මේ පදම හොඳට අනාගන්න ඕනේ. ඉතින් මේ ඉස්සු වලට හොඳට කාවදින විදිහට මේ මිශ්‍රණය හොඳට අපි මේ ඉස්සු ටිකේ හොඳට තැවරෙන විදිහට අපි ගාගන්න ඕනේ. මේ විදිහට ගාගත්තට පස්සේ විනාඩි 15ක් අපි මේ ඉස්සු ටිකට මේ පදම හොඳට වදින්න පැත්තකින් තියලා තියෙනවා. ඊළඟට අපි මේ හදාගන්නේ අපි මේ ඉස්සු ටිකට තවරන්න පිටි මිශ්‍රණයක්. ඉතින් මෙතනදී මම ගත්තේ පොල් කිරි. ඉතින් ඔයාලට පොල් කිරි නැත්නම් ඔයාලට වතුර ටිකක් වුණත් ගන්න පුළුවන්. ඉතින් ඔයා පොල් කිරි වලට පාන් පිටි ටිකකුයි ඒ වගේම ලුණු කුඩු ස්වල්පයකුයි එකතු කරලා ඔයාලට පුළුවන් මේ ටික හොඳට මික්ස් කරගන්න. ඉතින් මෙතනදී ඉස්සු වල ප්‍රමාණය අනුව ඔයාලට මේ මිශ්‍රණය හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ගොඩාක් තික්නස් විදිහට අපි මේ මිශ්‍රණය හදාගත්තා. ඊට පස්සේ අපි මෙන්න මේ මිශ්‍රණයට අපි කලින් සීසන් කරගත්ත ඉස්සෝ මෙතනදී මේ විදිහට පොඟවලා හොඳට මේ මිශ්‍රණය තවර ගන්නවා. ඉතින් හොඳට හැම පැත්තටම යන විදිහට මේ මිශ්‍රණය අපි තවර ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් ගැඹුරු තෙලේ මෙන්න මේ ඉස්සෝ ටික හොඳින් බැඳ ගන්න. මේ විදිහට රන්වන් පාට වුණාම අපිට ඉස්සු ටික බාගන්න පුළුවන්. අවසානයේ මෙන්න මේ විදිහට තමයි අපේ ඉස්සු ටික බැදිලා ආවේ. අන්තිමට අපිට තියෙන්නේ බැදගත් ඉස්සු ටිකක් දාලා හොඳට මේ ටික ග්‍රේව් එකක් විදිහට හදාගන්න. ඉතින් මේකට අපිට ඕනේ කරනවා කපාගත්ත ලුණු, දිග අතර කපාගත්ත අමු මිරිස්, ඒ වගේම තලාගත්ත ඉඟුරු, ඒ වගේම සුදු ලුණු, කරපිංචා, රම්පේ. මෙන්න මේ ටික තමයි අපේ තෙල් දාගන්න මිශ්‍රණයට ඕනේ කරන්නේ. ඉතින් අපි ඉස්සු ටිකේ ග්‍රේව් එක හදාගන්න අපි මුලින්ම භාජනයකට පොල් තෙල් ටිකක් දාගෙන රත් කරගන්න ඕනේ. මේ වෙලාවේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. ඉතින් අපි තෙල් ටික රත් වුණාට පස්සේ තලාගත්ත ඉඟුරු, සුදු ලුණු, කරපිංචා, රම්පේ එකතු කරගන්නවා. ඒ ටිකත් බැදගෙන ඉද්දී අපි අමු මිරිස්සුයි පීලෝනුයි එකතු කරගෙන හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. මේ ටික හොඳට බැදීගෙන ආපුවාම තක්කාලි සෝස්, ඔරිස්ටර් සෝස් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි සීනි ටිකකුත් සෝයා සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ඉතින් අපි මේ එකතු කරගත්තේ අපි අර කලින් ඉස්සෝ තවර ගන්න හදාගත්ත පිටි මිශ්‍රණය වලට මතකනේ. පොල් කිරි පාන් පිටි වලින් හදාගත්ත අන්නේ මිශ්‍රණය ඉතුරු ටික අපි මෙතනදී දාගන්නවා අපිට අවශ්‍ය ප්‍රමාණයට. ඊළඟට මේ මිශ්‍රණයට මිරිස් කුඩු ටික, කෑලි මිරිස් කුඩු ටිකක් එකතු කරගෙන අවසානයේ වතුර ටිකක් එකතු කරගන්න ඕනේ. ඉතින් මේ ඔක්කොම ටික හොඳට එකතු කරගෙන මේක උකු ග්‍රේව් එකක් විදිහට අපි හදාගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ලුණු රස බලලා ලුණු රස මදි නම් ලුණු ටිකකුත් එකතු කරගන්න. ඔන්න දැන් තමයි අපේ ඩෙවල් එකේ වැදගත්ම හරිය. ඉතින් අපි අර කලින් බැදගත්ත ඉස්සු ටික මේකට එකතු කරගන්නයි තියෙන්නේ. ඉතින් ඉස්සු එකතු කරන ගමන් හොඳට අපි හදාගත්ත ග්‍රේව් එකකට වදින්න අපි හැඳි ගහගන්න ඕනේ. ඉතින් මෙන්න මෙච්චරයි තියෙන්නේ. හරිම රසට ඔයාලට ඉස්සු කලින් හදපු නැති විදිහට හදාගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අනිවාර්යෙන් මේ විදිහට try කරලා බලලා වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාලා හැමෝමත් එක්ක ඔයාගේ රස බෙදා ගන්න අමතක කරන්නත් එපා. ඉතින් මම හිතනවා මේ රෙසිපි එකට නම් ඔයා ගොඩක් කැමති වෙයි කියලා. ඇත්තටම මාර රහයි. අනිවාර්යෙන් ඉස්සෝ ගෙදරට ගෙනපු වෙලාවකට try කරන්න නම් අමතක කරන්නම එපා.
ඉතින් මේ විදිහට තමයි අපේ ෆයිනල් ඉස්සෝ ඩෙවල් එකේ ලුක් එක තියෙන්නේ. ඉතින් අපි දවල්ට කන්න තමයි මේ ඉස්සෝ ඩෙවල් එක හැදුවේ. ඉතින් මම මුලින්ම ඉස්සව රස බලන්නම්. හරිම රසයි. ඇත්තටම අර අපි කලින් දාගත්ත හැමදේම අඩු නැතුව හරි රසට ඉස්සගෙන් අපිට හැපෙනවා. ඉතින් මම අද දවල්ට කන්න මේකත් එක හදාගත්ත අපි කලින් හදාගත්ත බටු මෝජාවක්, ඒ වගේම රාබු මැල්ලම, බීට්‍රූට් කට්ලට් එකත් එක්ක. ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න. ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම ආදරෙයි. බයි. ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න.